Yo, what's up? It's your boy Ishan පුතා. ඉතින් මොකද වෙන්නේ මගේ කොල්ලෝ කෙල්ලෝ ටික? ඉතින් කොල්ලෝ ඇවිල්ලා ඉන්නේ. ඔයගොල්ලන්ගේ පුතා ඇවිල්ලා ඉන්නේ මෙල්බන් වලට. ඉතින් මුලින්ම මම thanks කරන්න ඕනේ මම එනකම් බලාගෙන හිටපු මගේ කොල්ලෝ කෙල්ලොන්ට. මොකද කොස්තා, ශාන් පුතා, ෆිල්ටි, ස්මෝකියෝ ගහන ලස්සනම ඉවෙන්ට් සෙට් එකේ ඉතින් අනිද්දා කියන්නේ සෙනසුරාදා තියෙනවා මෙල්බන් කොන්සර්ට් එක. ඉතින් ෆයිනලි කොල්ලා බැස්සා. ඉතින් හරිම සතුටින් ක්ලයිමේට් එක පට්ට මාතල්. ඉතින් ඔයගොල්ලන්ට මං අනිවාර්යෙන්ම ඉන්වයිට් කරනවා. තාමත් එන්න අදහසක් නැති සෙට් එකකින් නම් අනිවාර්යෙන් එන්න. දැන් ගොඩක් කට්ටිය යාළුවෝ හම්බුණා, කතා කරා අම්මට ඩුෂාන් ආවා ආව නේද කියලා. ඉතින් කොල්ලා පුල් ඇපි එකේ ඉන්නේ සීන් එකේ අනිවාර්යෙන්ම සෙට් වෙන්න. ඉතින් සෙට් වෙමු. Let's go. Yo, what's up? It's your boy Ishan පුතා. ඉතින් මොකද වෙන්නේ මගේ කොල්ලෝ කෙල්ලෝ ටික? ඉතින් කොල්ලා ඇවිල්ලා ඉන්නේ. ඔයගොල්ලන්ගේ පුතා ඇවිල්ලා ඉන්නේ මෙල්බන් වලට. ඉතින් මුලින්ම මම thanks කරන්න ඕනේ මම එනකම් බලාගෙන හිටපු මගේ කොල්ලෝ කෙල්ලොන්ට. මොකද කොස්තා, ශාන් පුතා, ෆිල්ටි, ස්මෝකියෝ ගහන ලස්සනම ඉවෙන්ට් සෙට් එකේ ඉතින් අනිද්දා කියන්නේ සෙනසුරාදා තියෙනවා මෙල්බන් කොන්සර්ට් එක. ඉතින් ෆයිනලි කොල්ලා බැස්සා. ඉතින් හරිම සතුටින් ක්ලයිමේට් එක පට්ට මාතල්. ඉතින් ඔයගොල්ලන්ට මං අනිවාර්යෙන්ම ඉන්වයිට් කරනවා. තාමත් එන්න අදහසක් නැති සෙට් එකකින් නම් අනිවාර්යෙන් එන්න. දැන් ගොඩක් කට්ටිය යාළුවෝ හම්බුණා, කතා කරා අම්මට ඩුෂාන් ආවා ආව නේද කියලා. ඉතින් කොල්ලා පුල් ඇපි එකේ ඉන්නේ සීන් එකේ අනිවාර්යෙන්ම සෙට් වෙන්න. ඉතින් සෙට් වෙමු. Let's go.